වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. ගෙදර ගහේ අලිගැට peer ටික දකින්නකොට මට මතක් වුණා ඒ වෙලාවෙම හදා බොනවට වඩා කල් තියාගෙන කන්න ක්‍රමයක් ඔයාලට කියලා දෙන්න. ඉතින් මේ රස්නේ කාලේ සෞඛ්‍ය ආරක්ෂිතව ඔයාලා මේක හදලා ෆ්‍රිජ් එකේ දාලා තියාගත්තොත් එහෙම රස්නේ දැනෙන වෙලාවට ඔයාලට එකක් අරන් කන්න පුළුවන්. ඉතින් පිරිසිදුවම ගෙදර හදා ගන්නත් පුළුවන්. ෆුඩ් කලර් දාන්නේ නැතුව කල් තබා ගැනීමේ දේවල් දාන්නේ නැතුව ඔයාලට ගෙදර හදාගන්න ලේසිම විදිහ මම කියලා දෙන්නම්. මේ තියන්නේ අපේ ගෙදර ගහේ අලිගැට peer මම මෙතන 4ක් 5ක්ම අරගෙන තියෙනවා. ඔයාලගෙත් ගෙදර අලිගැට peer ගහක් තියෙනවා නම් මේක ඔයාලට ව්‍යාපාරයක් විදිහටත් කරගෙන යන්න පුළුවන්. ඔයාලට මේ විදිහට පැකට් හදලා කඩවල වලට දාන්න පුළුවන්. එකක් රුපියල් 25ක් 30කට වගේ ඔයාලට විකුණ ගන්නත් පුළුවන්. අලිගැට peer වල පොත්ත අයින් කරලා මදේ මේ පුංචි බෝල් එකට දාගන්නවා. ඒ වගේම අලිගැට peer ඇටේ විසි කරනවා. මම අබුඩාබි වල ඉන්නකොට මේ වගේ අලිගැට peer ගෙඩියක් ගන්න නම් රුපියල් 400ක් 500ක් වියදම් කරන්න ඕනේ. ඉතින් ලංකාවේ ඔයාලට මේවා හොඳට හැදෙනවා. ගෙදර අලිගැට peer ගහක් අනිවාර්යයෙන්ම හිටව ගන්න. සමහර තැන් පුංචිවට තැලිලා තිබ්බා. ඒ දේවල් මම කපලා අයින් කරලා තමයි අලිගැට peer ටික මේ විදිහට දාගත්තේ. ඉතින් මේ අලිගැට peer ටික ඔක්කොම මම බ්ලෙන්ඩර් ජාර් එකට දාගන්නවා. මේක ඔයාලට අතින් පොඩි කරලා හදා ගන්නත් පුළුවන්. ඒ වගේම මම මෙතනදී ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නේ නැහැ. කිරිපිටි තේ හැඳි 4ක් තමයි එකතු කරගන්නේ. ඔයාලට පුළුවන් මේකට ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පයක් දාලා බ්ලෙන්ඩ් කරගන්න. ඒ වගේම ඔයාලා මේක බ්ලෙන්ඩ් කරන වෙලාවට කිරිපිටි එකතු කරගත්තා නම් අනිවාර්යයෙන්ම වතුර කෝප්පයක් එකතු කරලා බ්ලෙන්ඩ් කරගන්න. නැත්නම් උකු ගතිය ගොඩාක් වැඩි වෙනවා. ඒ වගේම ඔයාලට උකු ගතිය තව පොඩ්ඩක් අඩුවෙන් ඕන නම් වතුර පොඩ වැඩි කරලා ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට උකු ගතිය තියාගෙන හදාගන්න. ඒ වගේම සීනි ඔයාලා රස කැමති ප්‍රමාණයට එකතු කරගන්න. සීනි එකතු කරගන්න නැති අයට මේක මී පැණි දාලා හදාගන්නත් පුළුවන්. ඒ වගේම කිතුල් පැණි හරි එකතු කරගන්න පුළුවන්. මේ තියෙන ඉටි කවර අයිස් පැකට් හදන්න මේවා. ඉතින් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් ටවුන් වල තියෙන තොගබඩු කඩවලින්. මම මේක ඔයාලට හදාගන්න බොහොම සරල ක්‍රමයකට කියා දෙන්නේ. පොල් තෙල් පහනක් ඕන වෙනවා. ඒ වගේම මේ වගේ කියත් පටියක් ඕන වෙනවා. නැත්තම් දැති තියෙන පිහියක් උනත් කමක් නැහැ. මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ඉටි කවර ටික කපලා ඊට පස්සේ කියත් පටියෙන් මෙන්න මේ විදිහට ගින්දරට අල්ලලා ඒ පැත්ත සීල් කරගන්න. ඉටි කවරේ සීල් කරනකොට ගොඩාක් වෙලා ගින්දරට අල්ලන්න එපා. නිකන් යන්තම් අල්ලලා වගේ ගන්න. මේ ක්‍රමයට මම ඉටි කවර ගොඩක් හදාගත්තා. ඒ වගේම දැන් අපිට පුනීලයක් ඕන වෙනවා. අනිවාර්යෙන්ම ඕන වෙනවා. මොකද මේක මේ ඉටි කවර කටේ ගෑවෙන්නේ නැතුව තමයි මිශ්‍රණය අපි දාලා ආයෙත් සීල් කරගන්න ඕනේ. ඉටි කවර කටේ වතුර හෝ මේ මිශ්‍රණයෙන් ගෑවුනොත් එහෙම ඔයාලා මේ විදිහට උඩ කොටස සීල් කරනකොට අනිවාර්යෙන්ම එතනින් පුපුරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඉටි කොලේ උඩ කොටසේ ඔයාලගේ මිශ්‍රණය ගෑවුනොත් එහෙම ටිෂු එකකින් පිහලා මේ විදිහට සීල් කරගන්න.
ඒ වගේම ඔයාලා මිශ්‍රණය දාලා උඩින් සීල් කරගන්නකොට යටින් ඔයාලගේ මිශ්‍රණය අතින් මිරිකිලා උඩට එන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඒ ගැනත් අවධානයෙන් කරන්න. ඉතින් මේ විදිහට හදාගත්තු ඔක්කොම ටික ඔයාලා මේ වගේ පෙට්ටියකට දාලා ඔයාලා උඩින් සීල් කරපු කොටස උඩට හිටින්නම ෆ්‍රිජ් එකේ දාලා තියන්න. පැය 7-8ක් යනකොට මේ ටික හොඳට මිදෙනවා. ඒ වගේම ඔයාලා උඩ සීල් කරපු කොටස මේ විදිහට උඩ අතටම තිබ්බොත් එහෙම මේක අයිස් වුණාට පස්සේ එකෙන් ලීක් වෙන එක නැති වෙනවා. ඉතින් ඒ නිසා පුංචි හරි සිදුරක් හැදුනොත් එහෙම මේ විදිහට තියලා මේ වගේ අයිස් කරගන්න. මේ දවස්වල රස්සාවක් නැතුව ඉන්න කෙනෙකුට එහෙම නැත්නම් ඔයා බබලා බලාගෙන ගෙදර ඉන්න කාන්තාවක් නම් මේක අමතර ආදායමක් විදිහට ඔයාලට පටන් අරගෙන කරන්න පුළුවන්. ඉතින් කඩවල් වලට දාන්නත් පුළුවන්. ඔයාලා ඒ ගැන කතා කරගන්න ඕනේ. අහල පහල කඩ එක්කලා කතා කරගන්න. ඉතින් මේ විදිහට පළතුරු බීම පැකට් ඔයාලට අනිවාර්යයෙන්ම විකුණන්න පුළුවන්. මේ වගේ දෙයක් පටන් ගන්නවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම පිරිසිදු භාජන ගන්න. ඒ වගේම මිනිසුන්ට දෙයක් දෙනවා නම් හරිම පිරිසිදුව දෙන්න. නරක වෙච්ච පළතුරු ඒ වගේ දේවල් දාලා මිනිසුන්ට දේවල් කරන්න එපා. ඒ මිනිස්සු ඔයාලට සල්ලි දීලා ඒ දේවල් අරගෙන එයාලට ලෙඩ වැඩි වෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම හොඳින් තමන්ගේ කරන දේ කරන්න. මම හිතනවා වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වුණා කියලා. ඔයාලා හැමෝටම බුදු සරණයි.